ඉතින් මේ ළඟදී අපි ශාන් ස්ටෝර් අපේ පේජ් වලින් පෝස්ට් එකක් දැම්මා, මස්ටරි බොක්ස් ගිෆ්ට් එකක් දෙනවා කියලා හැම මාසෙකම අවසානයේ අපේ පේජ් වල අපි දාන පෝස්ට් වලට එන්ගේජ් වෙලා ඉන්න කස්ටමර්ට තෑග්ගක් දෙනවා කියලා හැම මාසෙකම අවසානයේ අපි දාන පෝස්ට් එක ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා අපිත් එක්ක ඇක්ටිව් එකේ ඉන්න ෆෑන්ස් වලට හැම මාසෙකම අන්තිමේ අපි ගිෆ්ට් එකක් දෙනවා ෆ්‍රී. ඉතින් ජූනි මාසේ ඉවර වුණා. ජූනි මාසේ කස්ටමර් අපි තේරුවා. ඉතින් මధుෂානි රුවන්තිකා කියන අක්කා තමා මේ පාර වින් කරේ. ඉතින් එයාට අපි ගිෆ්ට් එකක් රෙඩි කරලා තියෙන්නේ. මේ අද යන්න තියෙන ඕඩර් සෙට් එකකුත් තියෙනවා. එයාට අපි දෙන්න යනවා මෙන්න මේ විදිහේ LED light bar එකක්, USB light bar එකක්. මේක රීචාර්ජබල් ලයිට් මෝඩ්ස් තුනක් තියෙනවා. චාර්ජ් කර කර යූස් කරන්න තියෙන්නේ මයික්‍රෝ USB port එකක් එනවා. මේක තමා එයාට හම්බෙන ගිෆ්ට් එක. මේක දැන් අපි පැක් කරලා එයාට ෆ්‍රී යවනවා. මේක තමයි එයාට හම්බෙන ගිෆ්ට් එක. මේක මං ඕපන් කරලා පෙන්නන්නම්. මේක ඔයාලට අපෙන් එන්නත් පුළුවන්. මේක එල්ලන්නත් පුළුවන්. මේ විදිය කොක් එනවා. නැත්තම් මැග්නටික් එනවා දෙපැත්තේ. ඔයාලට බිත්තිය මෙහෙම නිකන් තියලා තියන්නත් පුළුවන්. මං අන්බොක්ස් කරලා පෙන්නන්නම් මොන වගේද මේකේ ඇතුලේ හම්බෙන්නේ කියලා. හරි, බොක්ස් එකේ අපිට හම්බෙනවා USB to micro cable එකක්. මේකෙන් තමයි අපිට චාර්ජ් කරන්න තියෙන්නේ. ඒ වගේම මේ විදිහේ පොඩි ඇලුමිනියම් පතුරු දෙකක් හම්බෙනවා. මේකේ මෙතන ස්ටිකර් එකක් තියෙන්නේ. මේක ගලවලා අපිට මේක පුළුවන් බිත්තිය අලවන්න. ඊට පස්සේ මෙතන උඩ මේ තියෙන ස්ටිකර් එක ගලවලා අහක් කරන්න තියෙන්නේ. දෙකේ මෙහෙමයි. මේක හරියට මෙහෙම අලව ගන්න තියෙන්නේ බිත්තියෙන් දෙපැත්තේ. මං අලවපු එකක් තියෙනවා පෙන්නන්නම්. ඊට පස්සේ මෙතන එනවා අපේ ලයිට් බාර් එක. මේ විදිහේ ලයිට් බාර් එකක් තමයි තියෙන්නේ. මේක ලොකුයි. මගේ අතත් එක්ක තියද්දි ඔයාලට පේනවා ඇති වැලමිට හරියට වගේ දිග තියෙනවා. ඉතින් මේ පැත්තේ එනවා චාර්ජින් පෝට් එක. මෙතනින් රීචාර්ජබල් චාර්ජ් කරගන්න පුළුවන්. මේ පැත්තේ ඔන් ඔෆ් ස්විච් එක මෙතන තියෙන්නේ. මෙතනින් ඔයාලට මේක එල්ලලා තියන්නත් පුළුවන්. මෙතන තමයි ඔන් ඔෆ් ස්විච් එක තියෙන්නේ. ඊළඟට අර මැග්නටික් තියෙනවා කිව්වේ මේ දෙපැත්තේ. දැන් අපි මේ කෑලි දෙක බිත්තිය ගැහුවට පස්සේ, ඇලවුවට පස්සේ, එකක් මෙතනින් සෙට් වෙනවා මේ විදිහට ඇලවෙනවා. ඔය තියෙන මැග්නටික්, මේකත් මැග්නටික්. එතකොට බිත්තිය මෙහෙම මේක අලවලා තියන්න පුළුවන් හරස් අතට හරි කෙලින් අතට හරි. ලයිට් මෝඩ්ස් ටික කිව්වොත් මෙතන ඔන් ඔෆ් ස්විච් එක තියෙන්නේ. මෙතනින් අපිට මෙහෙම ඔන් කරගන්න පුළුවන්. හොඳ එළියක් තියෙනවා. තව මීට වඩා ඩිම් මෝඩ් එකක් තියෙනවා. තව එක පාරක් මේක ප්‍රෙස් කරපුවම ලයිට් එක පොඩ්ඩක් අඩු වෙනවා. ඊළඟට මේ විදිහේ ෆ්ලෑෂ් වෙන ලයිට් එකක් තියෙනවා. ඔය ලයිට්ස් මෝඩ් තුන තමා තියෙන්නේ. ඔයාලට මේක අපින් වෙනම ගන්න පුළුවන්. ට්‍රිප් එකක් යද්දී ලයිට් ගියපුවම එහෙම දාලා තියාගන්න පුළුවන්. හොඳ එළියක් තියෙනවා. ඇතුලේ LED strip එකක් තමා එන්නේ. අපෙන් ඕඩර් එකක් දානවා නම් ගන්න. නැත්තම් මිස්ට්‍රි බොක්ස් ගිෆ්ට් එකට අද අපි මේක තමයි දෙන්නේ. තව වෙන අයිටම්ස් උත් ඔයාලට දිනා ගන්න පුළුවන්. ඒක මොකක්ද අයිටම් එක කියලා කියන්න බෑ. ඒක අපි වින් කරාට පස්සේ තමා කියන්නේ. රීලෝඩ් එකක් වෙන්නත් පුළුවන් නැත්තම් අපේ තියෙන අයිටම් එකක් වෙන්නත් පුළුවන්. ෆ්‍රී තමයි දෙන්නේ. අපේ TikTok, Facebook, YouTube මේ තුනේ ඇක්ටිව් එකේ ඉන්න අපි දාන වීඩියෝ බලලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා අපිත් එක්ක එන්ගේජ් වෙලා ඉන්න. වැඩියෙන්ම එන්ගේජ් වෙලා ඉන්න කෙනාට තමයි අපි මේ ගිෆ්ට් එක දෙන්නේ. ඉතින් එකම කස්ටමර්ට හැමදාම හම්බෙන්නත් ඉඩ තියෙනවා එයා දිගටම එන්ගේජ් වෙලා හිටියොත්. ඉතින් අපිත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න ශාන් ස්ටෝර් අපිත් එක්ක ඔයාලට මේ වගේ ගිෆ්ට් අපෙන් ගන්න පුළුවන්. අද මේක තමයි එයාට කුරියර් කරලා යවන්න යන්නේ. එහෙනම් අපි මේක පැක් කරමු. අද අපෙන් ඕඩර්ස් වෙනම සෙට් එකකුත් යන්න තියෙනවා. ඒ ටිකත් මං ඔයාලට ඉක්මනට පෙන්නන්නම්. මෙතන තියෙනවා ගේම්ස් පුරවපු හાર્ඩ් එකක්. මේක ඇවිල්ලා 1 TB WD hard එකක්. කන්ඩිෂන් හොඳටම තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා Seagate brand එකේ GB 500 desktop hard එකක්. Seagate green එක තියෙන කන්ඩිෂන් 100ක් තියෙනවා. ඒකත් ගේම්ස් පුරවලා යන්න තියෙන ගේම් ලිස්ට් එක ඉල්ල ගන්න WhatsApp එකක් දාන්න. ඊළඟට මෙතන යන්න තියෙනවා WD 139 mouse එකක්. මේක white color එකෙන් තමයි යන්න තියෙන්නේ. ඊළඟට මෙතන ලොකු ඕඩර් එකක් තියෙනවා. පෝටබල් ස්පීකර් එකක් තියෙනවා LG 425. ආය ඩුවල් මයික් එකක් යන්න තියෙනවා K15 එකක්. මේක රිසීවර් එකයි මයික් දෙකත් එක්ක තමයි එන්නේ. ඒ වගේම GH 553 gaming headset එක යන්න තියෙනවා. ඒක ලැප් එකට තමයි යූස් කරනවා කිව්වේ. ඒක නිසා මේ විදිහේ කන්වර්ටර් එකක් එක්ක තමයි අපි යවන්නේ. ඉතින් බිල් කරලා ඔක්කොම කරලා තියෙන්නේ, පැක් කරන්න තමයි තියෙන්නේ. තව ජොයිස්ටික් එකක් යන්න තියෙනවා GTA design එකෙන්. ඒ වගේම කූලින් පෑඩ් එකක් යන්න තියෙනවා Mikiso brand එකේ NCP 218. මේකත් අපෙන් ගන්න පුළුවන්. මේක තමා අපේ තියෙන දැනට හොඳම කූලින් ෆෑන් එක. RPM එක 1300ට වැඩියෙන් තමයි යන්නේ. මේකේ RGB lights එනවා දෙපැත්තේ, ෆෝන් හෝල්ඩර් එකක් එනවා. ඒ වගේම මේ ෆෑන් ස්පීඩ් එක අපිට අඩු වැඩි කරන්නත් පුළුවන්. ඔය ටික තමයි අද අපෙන් යන්න තියෙන්නේ. ඉතින් මේ ගිෆ්ට් එක ගැන කියන්න තමයි වීඩියෝ එක කරේ. ඔයාලටත් අපිට අපෙන් මේ ගිෆ්ට් ගන්න ජොයින් වෙන්න පුළුවන්. අපි ෆලෝ ලයික් කරලා ෆලෝ කරලා අපිත් එක්ක එන්ගේජ් වෙලා ඉන්න ඇක්ටිව් ඉන්න කෙනෙක්ට අපි හැම මාසෙකම අන්තිමේ ගිෆ්ට් එකක් දෙනවා තෝරලා ඔයා ඉන්න තැනටම මේක ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් මතක ඇතුව අපි ලයික් කරලා ෆලෝ කරලා තියාගන්න. TikTok, Facebook, YouTube තුනේම අපි ඉන්නවා. ගිහිල්ලා සර්ච් කරන්න ශාන් ස්ටෝර් කියලා අපේ පේජස් උඩින්ම බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි Koko payment support, PaySe payment, bank deposit නැත්නම් cash on delivery කරලා items ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. අපේ වෙබ්සයිට් එකෙන් items බලන්නත් පුළුවන්. Google එකට ගිහිල්ලා සර්ච් එකක් ගහන්න shanstore.lk කියලා. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ, DJI mic stock ඇවිල්ලා තියෙන්නේ. ස්ටොක් ගන්න පුළුවන්. DJI mic mini එක තියෙනවා, mini 2 එක තියෙනවා. ඒ වගේම type C එන එකක් තියෙනවා. ප්‍රී ඔඩර්ස් දාලා ගන්න පුළුවන්. අපි WhatsApp හරහා කන්ටැක්ට් කරගන්න. ප්‍රයිසස් ටික එහෙම දාලා තියෙන WhatsApp catalog එකේ. ඒ වගේම වෙබ්සයිට් එකෙනුත් බලන්න පුළුවන්. ඉතින් ඕඩර් එකක් දානවා නම් අපිව කන්ටැක්ට් කරගන්න. ඒ වගේම අපිව මතක ඇතුව ලයික් කරලා ෆලෝ කරගෙන තියාගන්න..